देवी को तनक हो हिमिकारया उपन ओबे नमिन वडीवी के दिनक हो ए न तुरा ලස්සන තවනෑ ඒ වගේ ලස්සන තවනෑ මිදුම් පිණි පොද දෑස වසන් කළ සමනල් සිහිනය සමනල් සිහිනය තිබුණා දේදුන් රේකා දැසම තවරා අවමත් මල් සිත බලා සිටිනවා මීදුම් තවරා සුළඟට ඈතක සඟවා තුන් සිත දැස හොරෙන් ඈත සොයනවා සීතල හිම කඳු යායින් පිළිමෙන දෙවුලි සිහිනෙට චානුකගේ ගායනය ගැන මම මුලින්ම විමසනවා නෙළු අධිකාරි මහත්මිනි. හඬ හොඳ වුණා, ආරම්භය හොඳ වුණා, නමුත් මැද ඔයා අතෑරගත්තා. අද තරඟේ තියුණුයි, අපි බලමු කොහොමද කියලා. මම ඔබට සුබ පතනවා. නිල් වර්ණකුල සූර්ය මහත්මයා, අර නෙළු කිව්වේ අතෑරියා කියලා කිව්වෙත් ඒකට තමයි. නෙළුට හිතෙච්ච හැටි තමයි ඒක. මටත් හිතුනේ ඒකත් මේ ඒක ඉක්මනින් ඉවර කරගන්න ඕනි කියලා වගේ හැඟීමක් ආවා දෝ කියලා හිතුණා. එම හිතන්න පාක් මේ කෙරවලට ගියන් පස්සේ ඒක තමයි හිතන්නේ. කෙරවලට යනකම් ඉවසීමක් තියෙන්න ඕනේ. ගායනය හොඳයි. බලමු ඉස්සරහට. සුබවත්. තීක්ෂණ අනුරද මහත්මයා. ලයන්තව ගායනා කරන්න උත්සාහයක් ගත්තා. ඉතින් වාට සුබ පතනවා. බලමු අද මොනවාද වෙන්නේ කියලා. සුබ පතනවා චානුක, ඔබට අවසන් 48 දින අතරට යන්න ශක්තිය ලැබෙන්න කියලා.